හොරණ බටගොඩ ප්‍රදේශයෙන් අද අවාසනාවන්ත පුවතක් වාර්තා වුණා. වැඩිහිටි නිවාසයක් ගින්නකට හසු වී තිබුණා. 72 දෙනෙක් පමණ එම වැඩිහිටි නිවාසයේ සිට ඇති අතර 45 දෙනෙක් ආරක්ෂාකාරීව බේරාගෙන තිබෙනවා. එයින් 11 දෙනෙක් ගින්නට හසු වී ජීවිතය අහිමි වෙලා තියෙනවා. ඉතින් මේ පුවත රටම කම්පා කළ පුවතක්. වැඩිහිටි පුද්ගලයින් පොලිසිය පවසන අන්දමට එයාලා ඉඳන් හිටපු අසුන්වලදීම තමයි අවසන් ගමන් ගිහිල්ලා තියෙන්නේ. ඉතින් මේ ගින්නට හේතුව ලෙස වාර්තා කරන්නේ ගෑස් සිලින්ඩරයක් පුපුරා ගිහින් සිදු වෙලා කියලා. ඉතින් මියගිය පුද්ගලයින්ට අපි නිවන් සුව ප්‍රාර්ථනා කරමු. මෙවැනි උණුසුම් පුවත් දැනගන්න මේ වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් එකක් දාන්න මේ ගැන. ඒ වගේම ෂෙයා කරන්න. අපේ YouTube channel එක subscribe කරන්න. අද වෙනකොට සෝෂල් මීඩියා කියන්නේ ඔයාලා නැතුවම බැරි දෙයක්. ඉතින් ඔයාගේ ඕනම දෙයක්, ඒ කියන්නේ ටියුෂන් එකක්, බිස්නස් එකක් හරි ඔයාගේ ඕනම සෝෂල් මීඩියා වැඩක් අපිට කියලා ප්‍රමෝට් කරගන්න දැන් ඔයාලට චාන්ස් එක තියෙනවා. ඉතින් YouTube, Facebook, TikTok, Instagram මේ ඕනම එකකට ප්‍රමෝෂන් අපි දෙනවා. ඉතාමත් අඩු මිලකට අපි දෙන්නේ. ඉතින් අවුරුදු 6ක එක්ස්පීරියන්ස් එක අපිට තියෙනවා. ඔයාගේ දේකුත් අපිට කියලා ප්‍රමෝට් කරගන්න කැමති නම් 077 820 533 4 කියන අපේ WhatsApp number එකට දැන්ම මැසේජ් එකක් දාන්න. මාසේ පඩි අරන් සතියෙන් එහෙම නැත්තම් දවස් දෙකෙන් පඩියෙන් තුනෙන් එකක් විතර ඉවරයි නේද? ජොබ් එකට අමතරව තව ආදායම් මාර්ගයක් හදාගමුද? අවම මුදලකට ක්‍රිප්ටෝ ට්‍රේඩින් මුල ඉඳන් ඉගෙන ගමු. සල්ලි හොයන විදිය අපි කියලා දෙන්නම්. දැන්ම WhatsApp message එකක් දාන්න. 077 820 533 4.